YouTube channel. ඔන්න ඉතින් අද මම නුකේගොඩ තියෙන සුපිරිම සුපිරි සේල් එකකට තමයි මේ යන්නේ. මෙතන රුපියල් 200 ඉඳන් බඩු මුට්ටු හැමදේම වගේ තියෙනවා. ඉතින් කිචන් එකට ඕන දේවල් ඇඳුම්, පර්ස්, බෑග්, ඒ වගේම එක එක පුංචි පුංචි ෆැන්සි අයිටම්, ඒ වගේම ස්ටේෂනරි අයිටම් මේ හැමදේම එක තැනක තියෙනවා. ඉතින් මේක තියෙන්නේ නුගේගොඩ. ඉතින් නුගේගොඩ ස්ටේෂන් එක පහු කරලා ටිකක් ඉස්සරහට යද්දි නුගේගොඩ සුපර් මාකට් එක ගාවම තමයි මෙන්න මේ සේල් එක තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මොනාද අපිට මේ සේල් එකේ මෙච්චර අඩුවට තියෙන දේවල් කියලා. පේනවනේ ඉතින් ඉන්න සෙනඟ කන්ද. අද නම් සෙනසුරාදා දවසක්. ඉතින් ඔයාලට මං නම් රෙකමන්ඩ් කරන්නේ වීක් ඩේ එකක එන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මොකද ඉතින් බඩුවක් තෝරගන්නත් චුට්ටක් විතර අමාරුයි මේ සෙනඟ ගොඩ මැද්දේ. මේ තියෙන්නේ ඉතින් මෙයාලගේ සපත්තු කලෙක්ෂන් එක. ඉතින් මෙතන රුපියල් 2000 ඉඳන් උඩට සෙරෙප්පු තිබ්බා. ඉතින් රුපියල් 4000ට 4500ට ගොඩක් හොඳ ෂූ කලෙක්ෂන් එකක් මෙතන තිබ්බා. ගෑල් ළමයින්ට විතරක් නෙමෙයි පිරිමි ළමයින්ට පොඩි බබාලට මේ හැමෝටම මෙතන එක එක ජාතියෙන් සෙරෙප්පු සපත්තු හැමදේම තිබ්බා. කිචන් එකට ඕන බඩුත් වෙනමම ඒරියා එකක තිබ්බා. ඉතින් මේක රුපියල් 900යි. මේ මග් එක උනේ රුපියල් 450යි. මේක රුපියල් 500යි. මං ඔයාලට පේන්න මේ තියෙන අයිටම් වල ප්‍රයිස් අල්ලගෙන යන්නම්. ඔයාලට කැමති අයිටම් එකක් තිබ්බොත් ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් නේ. මේ හැඳි ටික උනේ රුපියල් 280යි. මෙන්න මේ චූටි කප් එක රුපියල් 250යි. ඒකේ පාට පාටින් තිබ්බා. මේක රුපියල් 320යි. ඇලුමිනියම් තසිම රුපියල් 120යි. මේක නම් රුපියල් 520ක් වුණා. ඒකේ පාට පාටින් තිබ්බා. මේවා රුපියල් 360යි. මේක නම් රුපියල් 750ක් වුණා. මේක නම් රුපියල් 320යි. මේකෙත් පාට ගොඩක් තිබ්බා. මෙතන ඉතින් මෙන්න මේ වගේ එක එක සයිසස් වලින් කප් සෙට් පවා තිබ්බා. මේක නම් රුපියල් 600යි. මේ බෝතලෙත් රුපියල් 600යි. මේක රුපියල් 275යි. මේක රුපියල් 220යි. මේකත් රුපියල් 220යි. මෙතන ඉතින් ඇත්තටම රුපියල් 200 ඉඳන් වගේ බඩු තිබ්බ ගන්න. ඒ වගේම හරිම ලස්සන කියුට් අයිටම් ගොඩාක් මෙතන තිබ්බා. මේක නම් රුපියල් 360ක්. ප්ලාස්ටික් අයිටමුත් ගොඩාක් තිබ්බා. ඩස්ට්බින්, බේසම් මේ හැමදේම තිබ්බා. මේක නම් රුපියල් 1400යි. මේවා 320යි. මේ අර මං කලින් පෙන්නපු බෝතල්. ඒකෙන් ගොඩක් කලර්ස් මෙතන තිබ්බා. පවුලේ හැමෝටම එකම තැනකින් ෂොපින් කරන්න ඕන නම් මෙන්න මේ සේල් එක නම් සුපිරි. අම්මලා තාත්තලා අයියලා අක්කලා නංගිලා මල්ලිලා හැමෝටම බඩු මුට්ටු මේ සේල් එක ඇතුලේ තියෙනවා. මේක නම් රුපියල් 980යි. හෑන්ඩ් ෂවර්ස්, ටැප් වගේ බාත්රූම් ඇක්සසරීසුත් මෙතන තිබ්බා. ලස්සන ඩිසයින්ස් වලින් මග්සුත් ගොඩක් මෙතන තිබ්බා. පුංචි බබාලට ටෝයි මෙතන ගොඩක් තිබ්බා. ඒ වගේම ස්ටේෂනරි අයිටමුත් මෙතන තිබ්බා. මේ පොත රුපියල් 300යි. මෙන්න මේ පුංචි ඩයරි එක රුපියල් 120යි. මේ ස්ටිකර්ස් 170යි. මේ කුඩේ නම් 1500යි යාළුවනේ. ඔයාලත් ගන්න හිතන් බඩු මොනවා හරි මේ පෙන්නන ඒවා අතරේ තියෙනවද බලන්නකෝ. ඔක්තෝබර් 11 වෙනිදා ඉඳන් 29 වෙනිදා වෙනකන් දවස පුරාම මේ සේල් එක තියෙනවා යාළුවනේ. මෙතන ඉතින් නෑයි කියලා කියන්න බඩුවක් නෑ වගේ. කොණ්ඩ බුල්, කොණ්ඩ කටු, ජුවලරි අයිටම්, ඒ වගේම සම් බඩු ජාති, අම්බෝ මේ හැමදේම වගේ මෙතන තිබ්බා. මෙතන ඇඳුම්, පර්ස් වගේ අයිටමුත් තිබ්බා යාළුවනේ. ඒක තියෙන්නේ වෙනමම. ඉතින් මෙතන තියෙන මේ පර්ස් රුපියල් 800යි රුපියල් 1000යි. ගොඩාක් ඩිසයින්ස් ගොඩක් පර්ස් මෙතන තිබ්බා. ඒ විතරක් නෙමෙයි මෙතන සාරීස්, කුරුතා, ඩෙනිම්, ටී-ෂර්ට්ස්, අන්ඩර්වෙයාර්ස්, ඒ වගේම ට්‍රැවලින් බෑග්ස් වගේ දේවලුත් මෙතන තිබ්බා. හැබැයි ඉතින් මෙතන තිබ්බ ඇඳුම් නම් මට නම් ලොකුවට සෙට් වුණේ නෑ. ඉතින් මං ඒක නම් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ නෑ යාළුවනේ. ඔයාලත් මෙතනට ගියා නම් ඔයාලගේ එක්ස්පීරියන්ස් එකත් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් අපි මේ වගේම තවත් ලස්සන එකකින් හමුවෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you for watching.